ඔයා දන්නවද ඉලෝන් මස්ක් එක විනාඩියකට $4,00,000 එහෙම නැත්නම් රුපියල් මිලියන 120ක් උපයනවා කියලා. ඉතින් අපි ගොඩක් දෙනෙක් සම්පූර්ණ මාසයක් මහන්සි වෙලා අපි හොයන්නේ රුපියල් 50,000ක් 60,000ක්. එහෙම නැත්නම් වැඩිම වුණොත් රුපියල් ලක්ෂයක් විතරයි. අපි වගේම සාමාන්‍ය මිනිහෙක් වෙච්ච ඉලෝන් මස්ක් එක විනාඩියකට උපයන ගාන අපිට මුළු ජීවිත කාලේ පුරාවට මහන්සි වෙලාවත් උපයන්න බැරි වෙන්න පුළුවන්. අපි වගේම ලේ මස් ඇට නහර තියෙන සාමාන්‍ය මිනිහෙක් වෙච්ච ඉලෝන් මස්ක් කොහොමද මේ වගේ සුපිරි ආදායමක් ගන්නෙ, සුපිරි ජීවිතයක් ගත කරන්නේ? මම දැකපු දෙයක් තමයි ඉලෝන් මස්ක් හැම වෙලාවම අවදානම් අරගෙන තියෙනවා. අලුත් දේවල් try කරලා තියෙනවා. සාමාන්‍ය මිනිස්සු හිතන දේෙන් එළියට ගිහිල්ලා අලුත් දේවල් කරන්න try කරලා තියෙනවා. ඉතින් ඔයත් මාසයකට රුපියල් 50,000ක් 60,000ක ලක්ෂයක ආදායමක හිර වෙලා අනේ අපිට මෙහෙම වුණේ මෙයාගේ වරදින්, මෙයා මෙහෙම කරපු නිසා තමයි අපිට මෙහෙම වුණේ කියලා හිත හිත ඉන්න එක වෙනුවට හිතන්න පටන් ගන්න කොහොමද මේ උදා වුණ 2026 අවුරුද්ද ඔයාගේ ජීවිතේ වෙනස් කරන අවුරුද්දක් කරගන්නේ කියලා. ඔයා හොයනවා නම් ඔයාට ඕනි තරම් ඔපචුනිටිස් තියෙනවා. පටන් ගන්න අලුත් අමතර ආදායම් මාර්ගයක්. ඔයාට තියෙන ප්‍රශ්න ටිකෙන් ටික විසඳ ගන්න. ඊට පස්සේ හිතලා බලන්න ඔයා කොහොමද ඔයාගේ සල්ලි හරියට ඉන්වෙස්ට් කරන්නේ කියලා. මේකත් එක්ක ඔයාට පුළුවන් දවසක ඉලොන් මස්ක් වගේ වෙන්න බැරි වෙයි. හැබැයි ඔයාට ඔයාගේ වර්ෂන් එකේ හොඳම පුද්ගලයෙක් වෙන්න ඔයාට පුළුවන් වෙයි. එහෙමනම් ඔයා උපයන සල්ලි හරියට මැනේජ් කරගන්නේ කොහොමද? මේවා ආයෝජනය කරන්නේ කොහොමද? අනවශ්‍ය වියදම් නැතුව පාලනය කරගන්නේ කොහොමද කියලා දැනගන්න කැමති නම් මනි මාස්ටර් ශ්‍රී ලංකා අපිව ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා.